හැමෝටම සුබ දවසක්. දැම්මා පොඩිවට හීනියට ජූස් බාර් එකක්. ජූස් බාර් එකක් කිව්වට මේක වීදුරු ගහපු ඒසී දාපු මේ පහසුකම් සහිත එකක් නෙමේ. හීනියට හුළඟක් එක්ක පොඩි පොල් අතු වහලයක් අස්සට වෙලා බීම එකක් බීලා පොඩ්ඩක් වෙහෙස නිවාගෙන යන්න පුළුවන් තැනක්. මේ නාවුල ඇලහැර පාරේ දෙකේ කණුවේ තමයි තියෙන්නේ. එන්න පළතුරු ටිකක් ගන්න පොඩි මිනිස්සෙකුට මේ දිරිමත් කරන්න මේ කැමති අය ෂෙයා කරලා පොඩි සපෝට් එකක් දෙන්න. ඉතින් මේ 2019 දැම්මා හරියට පහසුකමක් තිබ්බේ නෑ වතුර ටිකක්වත් ඇද, ඒ කියන්නේ බටයක්වත් ඇද ගන්න. ඒක නිසා ඒක එහෙමම මාස දෙකක් තුනක් වැස්සට තෙමිලා මෙයා වෙලා එහෙමම නැති වෙලා ගියා. නැවත ආයේ චූට්ටක් විතර වෙනස් ආකාරයකට ඊට වැඩිය පොඩ්ඩක් පහසුකම් සහිතව දැම්මා. ඇවිත් බලන්න යන එන කෙනෙක් බීම එකක් බීලා දැන් නිදහසේ ඉඳලා යන්න එන්න දන්න අය ෂෙයා කරලා පොඩි සපෝට් එකක් දෙන්න.